ආයුබෝවන් රෝරස YouTube channel එකට ඔයාලව ආදරයෙන් පිළිගන්නවා. මම අද ඔයාලට කියලා දෙන්න හිතුවේ බිත්තර තෝසේ හදාගන්න විදිහ. මේක හරියට බිත්තර ඔම්ලට් එකක් වගේ. හරිම රසයි. ඉතින් ඔයාලට මගේ වීඩියෝ එක අවසාන වෙනකම් බලන්න කියලා ආරාධනා කරනවා. අවශ්‍ය ද්‍රව්‍ය සුපුරුදු විදිහටම පහළ description එකේ සඳහන් කරලා තියෙනවා. ඉතින් අපි හදලා බලමු නේද? මම අද මෙතන කිරි කෝප්ප එකක් අරගෙන තියෙනවා. සීනි මේස හැඳි දෙකක් අරගෙන තියෙනවා. යීස්ට් තේ හැඳි එකක් අරගෙන තියෙනවා. මම වාජනයක් අරගෙන ඒකට කිරි ටික දාගන්නවා. මේක අනිවාර්යයෙන්ම මද රසණයෙන් තියෙන්න ඕන. ඇඟිල්ල දාගන්න පුළුවන් ගානට රත් වෙලා තිබුණාම ඇති. ඊළඟට යීස්ට් ටික දාගන්නවා. දැන් සීනි ටිකත් එකතු කරගන්නවා. දැන් මේක පොඩ්ඩක් කලවම් කරගන්න ඕන. ඔයාලා මේක විනාඩි 5ක් වහලා පැත්තකින් තියාගන්න. ඊළඟට තෝස් එක හදාගන්න පාන් පිටි කෝප්ප එකක් මම අරගෙන තියෙනවා. කැරට් ගෙඩි භාගයක්, පොඩි අල ගෙඩි එකක් ග්‍රේට් කරලා අරගෙන තියෙනවා. ඒ වගේම පොඩි තක්කාලි ගෙඩියකුයි, අම්මිරිස් කරල් දෙකකුයි පොඩියට කපාගෙන අරගෙන තියෙනවා. බිත්තර දෙකකුත් අරගෙන තියෙනවා. දැන් විනාඩි 5ක් වහලා පැත්තකින් තියලා අරගත්ත කිරි මිශ්‍රණයට මම බිත්තර දෙක එකතු කරගන්නවා. ඊළඟට පොඩ්ඩක් කලවම් කරගන්නවා. දැන් පාන් පිටි ටිකක් දාගන්නවා. පිටි ටික හොඳට කලවම් කරගන්න ඕන. මම මේකට කැරට් ටික එකතු කරගන්නවා. අල ටික, අමු මිරිස්, තක්කාලි ටිකත් එකතු කරගත්තා. දැන් අපි මේ ටික හොඳට ආයෙත් කලවම් කරගමු. ඊළඟට මේක වහලා විනාඩි 30ක් විතර පිපෙන්න තියාගන්න ඕන. මේ තියෙන්නේ මම විනාඩි 30ක් වහලා පිපෙන්න තියාගත්ත තෝසේ මිශ්‍රණය. මේ බලන්නකෝ. මේක දැන් හොඳට පිපිලා ඇවිල්ලා තියෙනවා. ඊළඟට මම මේ මිශ්‍රණයට කිරි කෝප්ප භාගයක් දාගන්නවා. දැන් හොඳින් කලවම් කරගන්න ඕන.
ඊළඟට ලුණු කුඩු තේ හැඳි එකක් දාගන්නවා. ගම්මිරිස් කුඩු තේ හැඳි භාගයක් දාගන්නවා. ඔයාලා ලුණු ගම්මිරිස් ඔයාලගේ රස අනුව දාගන්න. දැන් ආයෙත් මේ ටික හොඳට කලවම් කරගන්න ඕන. මේ බලන්න මෙන්න මේ වගේ පදමට තියෙන්න ඕන. ඊළඟට මම භාජනයක් ලිපේ තියලා තෙල් ටිකක් ගා ගන්නවා. දැන් මේ විදිහට හැන්දකට මිශ්‍රණයෙන් ටිකක් අරගෙන දාලා හැන්දෙන් පොඩ්ඩක් කරකව ගන්නවා. මේ බලන්න දැන් හොඳට උඩ තෙත හිඳීගෙන එන්නේ. එතකොට මම මේක අනිත් පැත්ත හරව ගන්නවා. මේ පැත්තත් විනාඩි 2ක් විතර තියලා දැන් මම මේක ලිපෙන් අයින් කරගන්නවා. මම ඔයාලට තව එකක් හදන විදිහ පෙන්නන්නම්. මේ විදිහට ඔයාලා ඔක්කොම ටික හදාගන්න. මේ තියෙන්නේ මම හදාගත්ත බිත්තර දෝසෙ ටික. මේක උදේ කෑමට අපිට හදාගන්නත් පුළුවන්. රෑ කෑමට අපිට හදාගන්නත් පුළුවන්. ඒ වගේම හරිම රසයි. ඉතින් ඔයාලත් හදලා බලලා රස කොහොමද කියලා මට කමෙන්ට් එකකින් කියන්නකෝ. ඒ වගේම මගේ වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දාලා යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. ඔයා මගේ channel එකට අලුතින් එකතු වුණු කෙනෙක් නම් මාව subscribe කරන්නත් අමතක කරන්න එපා. මගේ වීඩියෝ එක බලපු ඔයාලට ගොඩාක් ස්තුතියි. තවත් මේ වගේ වීඩියෝ එකකින් අපි නැවත හමු වෙමු.